මත්ද්‍රව්‍ය අලෙවි කරමින් හිටියා. ඇය සහ ඔහු කිව්වා තවදුරටත් මම මත්ද්‍රව්‍ය අලෙවි කරන්න එන්නේ නෑ කියලා. වෙඩි තිබුවා. වෙඩි තැබුවා. ජාලෙන් ඉවත් වුණොත් වෙඩි තබනවා. එතරම් භයංකාර බියසුළු තත්ත්වයක් සමාජෙ පත් කරලා තිබෙනවා. මම නැවත කියන්නේ මේක ස්වභාවිකව ඕපපාතිකව එක විට අකුණු පහරක් වදින්නාසේ ගොඩනැගුණු තත්ත්වයක් නෙවෙයි. මේ පිටුපස ඉතාමත් පැහැදිලි දේශපාලන ආශිර්වාදයක් තිබුණා. රජයේ ඉහළ නිලධාරීන්ගේ සහ ආශිර්වාදයක් තිබුණා. සමහර අයගේ දේපළ දිහා බලපුවාම ඒ රැකියාවෙන් ඒ දේපළ උපයා ගන්න බැරි බව අපි කවුරුත් දන්නවා. කාටත් පේනවා. මේ ඔක්කොම සැරිසරන්න පටන් ගත්තා. දැන් අපි මේ අවසන් කිරීමේ තීරණාත්මක හෝරාවට ආ යුතුයි. මේ අවසන් කිරීමේ තීරණාත්මක හෝරාවට ආ යුතුයි. මෙය මා දන්නවා මට ගොඩක් අය කියනවා. ඔයගොල්ලෝ මේක කරන්නේ නැත්නම් වෙන කවුරුත් මේක කරන්නේ නැහැ කියලා කියනවා. සමහර අම්මලා කියනවා පින් සිද්ධ වෙත් පුතේ මේ වැඩේ විතරක් කරොත් ඇති කියනවා. අපේ පොලිස්පතිතුමා ඇතුළු අපේ ආරක්ෂක අපේ මහජන ආරක්ෂක පිළිබඳ අමාත්‍යතුමාට නිලධාරීන්ට මොනතරම් දුරකථන ඇමතුම් එනවද? එහෙනම් සමාජය මේ කාර්යය අප විසින් කළ හැකි කළ යුතුයි කියලා මහා බලාපොරොත්තුවකින් ඉන්නවා. මා අද උදෙත් බැලුවා YouTube නාලිකාවක එක කාන්තාවක් මේ කරන සාකච්ඡාවක්. ඒ සාකච්ඡාවේදී කියනවා ජනාධිපතිතුමාට මේක පේන්නේ නැද්ද කියලා අහනවා. එතුමිය කියනවා මේ පරාද කරන්න නම් පොලිසිය සුද්ධ කළ යුතුයි කියනවා. ඇත්ත කතාව. සමහර ගම්වල මතයක් තිබුණා තොරතුරු පොලිසියට දීපුවාම ඒ විගසම තොරතුරු දෙන්නාගේ ගෙදර එනවා කියලා අනිත් අය. හැබැයි මම දන්නවා වර්තමාන පොලිස්පතිතුමත් අපේ පොලිසි ඉහළ නිලධාරි මණ්ඩලය අපේ මහජන ආරක්ෂක පිළිබඳ අමාත්‍යතුමත් විශාල වෙහෙසක් දරනවා මේ අවසන් කරන්න. ඒ නිසා මම හිතනවා පොලිසියේ වැඩිම වැඩ තහනමට ලක් වුණු නේද යුගය වෙනව නම් මේ යුගය විශාල ප්‍රමාණයක් වැඩ තහනමට ලක් කරලා තියෙනවා. අපි අනිත් සියලු නිලධාරියන්ට කියන්නේ වහාම එම ජාලයෙන් ඉවත් වෙමු. වහාම ඔබට ඔබගේ රැකියාවේ සුරක්ෂිතභාවය, ඔබගේ යුනිෆෝම් එකේ ගෞරවය, ඔබගේ තනතුරේ වටිනාකම ආරක්ෂා කරන ඉදිරියට යන්න. එසේ නැත්නම් එක වහාම මෙම කාර්යයන් ඉවත් වෙනු, ඉවත් නොවුනොත් අපි ඉවත් කරනවා. කරන්න. ඒ වගේම අනෙක් රාජ්‍ය යාන්ත්‍රණ මා කියන්නේ සාමාන්‍ය අපරාධකාරයෙක් අපිට තේරුම් ගන්න පුළුවන්. හැබැයි රාජ්‍ය යාන්ත්‍රණය මේ පොදු පුරවැසියන්ගේ බදු මුදල් වලින් නඩත්තු වෙන දේ යම් සමාජ ආරක්ෂාව වෙන ගොඩනගන ද ආයතන RMA එක, ඉමිග්‍රේෂන් එක, කස්ටම් ආයතන මොකම සමාජ ආරක්ෂාව වෙනුවෙන් ගොඩනගලා තිබෙන්නේ. බදු මුදල් ගෙවන්නේ ඒ වෙනුවෙන්, වැටුප් ගෙවන්නේ ඒ වෙනුවෙන්. හැබැයි මා ආයතනම ඊට පටහැනිව කටයුතු කරනවා නම් එතන මොනතරම් ඛේදවාචක ඉරණමක් තියෙනවද? ඒ නිසා අපි සියලු සහාය සපයන රාජ්‍ය ආයතන නිලධාරීන්ට අපි කියන්නේ වහාම එම ක්‍රියාදාමයෙන් ඉවත් වෙනු. විතරයි. මෙය නීතිය පිළිබඳ මහා විශ්වාසජනක ගෞරවයට පාත්‍ර වන ස්ථාන දක්වා මේ පැතිරලා තිබෙනවා. මේ ප්‍රසිද්ධ රහසක්. මම හැම දෙනාටම කියනවා තව දුරටත් ඒ කිසි කෙනෙක් සැඟවිලා නෑ. මේ ඔක්කොම දන්නවා. ඒ බව විතරක් මතක තබා ගන්න. කවුරු හරි හිතනවා සැඟවිලා කියලා නෑ, සැඟවිලා නෑ. මේ අපි ඇස් ඉදිරි පිට පේනවා මේ සත්‍යය. ඒ නිසා අපි හැම දෙනාටම කියන්නේ වහාම ඉවත් වෙන්න. ඊළඟට තිබෙන්නේ. මේ මත්ද්‍රව්‍යවලට ලොල් වුණු අයට. දෙමව්පිය දන්නවා, අසල්වැසියන් දන්නවා. අපි කියන වහාම ඔබ මත්ද්‍රව්‍ය පරිහරණයෙන් ඉවත් වෙන්න. අපි ඔබ බලාගන්න ලෑස්ති. අපි බලාගන්න ලෑස්ති.